කොරෝනා වසංගත තත්ත්වය මත එකල රටේ පැවති වාතාවරණය හේතු කොටගෙන මරණයට පත් වූවන්ගේ දේහයන් නැගෙනහිර පළාත් මඩකලපුව දිස්ත්‍රික්ක කෝරළපත්තු බටහිර ප්‍රාදේශීය සභාවේ සීමාවට අයත් ඕට්ටමාවඩි මජ්ක්‍ධිමාපුර පොදු සුසාන භූමිය තුල මිහිදන් කරන ලදී. එම මිහිදන් කරන ලද පිරිස් අතරේ කොළඹ මහනගර සභා සීමාව තුළට අයත් පුරවැසියන්ද සිටි බැවින් ඔවුන්ගේ සොහොන් කොත් වෙත ගොස් ආගමික වතාවන් ඉටු කිරීමට ඉස්ලාම් භක්තිකයන්ට අවශ්‍ය වේ. විශේෂයෙන් සුවිශේෂී අවස්ථාවන් වන රාමලන් හා හජ් උත්සවවලදී. එම නිසා එම උත්සවයෙන් පසුව එළඹෙන පළමු වන සෙනසුරාදා දිනය තුල ද අනෙකුත් ආගමික පුරවැසියන් සඳහා උචිත දිනයක පදනම මතද කටයුතු කරමින් ප්‍රවාහන පහසුකම් නොමැතිව ලත වෙමින් සිටින පුරවැසියන් අතුරින් අවැසි පුරවැසියන් වෙත ප්‍රවාහන පහසුකම් ලබා දීමට අවශ්‍ය කටයුතු කොළඹ මහනගර සභාවෙන් ඉටු කර දෙන ලෙස යෝජනා කර සිටින්නේ..